ආයිබෝවන් අද ලෙස්ටීස් ඇග්‍රෝ YouTube වීඩියෝ තුලින් ඔබට කතා කිරීමට බලාපොරොත්තු වෙන්නේ කහවගාව පිළිබඳව. කහ කියන්නේ ඔබට නිවසේදී ඉතාමත් පහසුවෙන් වගා කරගන්න පුළුවන් ඒ වගේම ඉතාමත් වටිනා භෝගයක්. කහ සාමාන්‍ය වගා කිරීම සිද්ධ කරන්නේ මාර්තු අප්‍රේල් මාසවලදී. ඒ වගේම නොවැම්බර් අවසාන එහෙම නැත්නම් දෙසැම්බර් වෙනකොට අපිට කහ අස්වැන්න නෙලා ගන්න පුළුවන්. ඔබට මේ රූප සටහනේ පේන විදිහට අපිට කහ වගා කිරීමේදී කහ ඉතා කුඩා කැබලි යොදා ගන්න පුළුවන්. ඒ වගේම කහ හිටවද්දී පොළොවේ පරතරේ තියා ගන්න ඕනේ සාමාන්‍යයෙන් අඩියක විතර වගේ පරතරයක් හැම කහ පැලයක් අතරම. කහ වගා කිරීමේදී පස් මාධ්‍ය හැටියට භාවිතා කරන්න ඕනේ ඇත්තටම බුරුල් පසක්. ඒකදී අපිට යොදා ගන්න පුළුවන් කොම්පෝස්ට් 10 අඟුරු ඒ වගේම මතු පිට පස ඒ අරගෙන අපි සාමාන්‍ය බුරුල් පසක් තමයි මේකට යොදා ගන්න ඕනේ. ඒ වගේම තමයි කහ වගා කිරීමේදී හොඳට සූර්යාලෝකයේ වැටෙන තැනක් අපි අපගේ ගෙවත්තේ තෝරගන්න ඕනේ. එහෙම නැත්නම් අපි පෝච්චි එකේ තෝරන නම් මතක තියාගන්න ඕන අපි ඒක හොඳට සූර්යාලෝකයේ වැටෙන තැනක තියන්න. අපිට සාමාන්‍යයෙන් කලින් කිව්වා වගේ නොවැම්බර් මාසයේ අන්තිමේදී එහෙම නැත්නම් දෙසැම්බර් විතර වෙද්දී අපිට කහ අස්වැන්න නෙලා ගන්න පුළුවන්. ඒ කියන්නේ සාමාන්‍යයෙන් මාස 9ක් 10ක් අතර වගේ ප්‍රමාණ කාලයකදී අපිට මේ කහ අස්වැන්න නෙලා ගන්න පුළුවන්. කහ පැලයක් ඔබට මේ පිටුපස්සෙන් පේනා වගේ මේ විදියට කහ අපි ඒ ගලවන්න කිට්ටු වෙනකොට කහ ගහ මේ විදියට කහ පාටෙලා ඒ ගස් මේ මිය යාමක් සිදු වෙනවා. එතනින් පස්සේ තමයි අපි ඒ අල ගැලවීම කරන්න ඕනේ. අද වෙනකොට මේ කහ හිටවල අපි හරියටම මාස 10ක් සම්පූර්ණ වෙලා තියෙනවා. මේ අපි සූදානම් වෙන්නේ මේ හිටවපු කහ ගලවන්න. ඔබ මේ දකින්නේ අපි එක පඳුරකින් ගලවගත්තු කහ ප්‍රමාණය සාමාන්‍යයෙන් මෙතන මේ කහ ග්‍රෑම් 500ක් විතර වගේ තියෙනවා. මේක අපි වේල්ලා ගත්තාම අපිට සාමාන්‍යයෙන් මේකේ එක පඳුරකින් කහ ග්‍රෑම් 200ක් වගේ ප්‍රමාණයක් 100ක් 200ක් අතර වගේ ප්‍රමාණයක් අපිට ගන්න පුළුවන් කුඩු හැටියට. දැන් ඔබ මේ දකින්නේ අපි ගලවලා ඉවර වෙච්ච කහ ටික. අපි බලමු ඊළඟට අපි මොකද්ද මේ කහ වලට කරන්න යන පියවර කියලා. අපි මුලින්ම අර ගලවගත්ත කහ ටික මේ විදිහට වතුරෙන් මේ පිරිසිදු කරගන්න ඕනේ. දැන් මේ අපි අරගත්තු කහ සමහර කෙනෙක් කරනවා මේක තම්බලා ඊට පස්සේ වේලන එක කරනවා. නමුත් අපි මෙතනදී පෙන්නන්නේ තම්බන්න නැතුව මේක සුද්ධ කරලා අපි කපලා කොහොමද අවුවේ වේලලා මේක අපිට ඕන විදිහට සකස් කරගන්න කියන එක. ඊට පස්සේ අපිට පුළුවන් මේ වගේ තැටියකට දාලා මේක දින කීපයක් අවුවේ තිබ්බම අපිට කොටා ගන්න පුළුවන් මට්ටමට මේක වේල ගන්න පුළුවන්.
දවස් කීපයක් අවුවේ වේලගත්තට පස්සේ හොඳට වේලුණාම අපිට පුළුවන් ගෙදර තියෙන බ්ලෙන්ඩර් එකක් ආධාරයෙන් මේ කහ ටික කුඩු කරගන්න. මේ විදියට ඔබට පුළුවන් ගෙදරට අවශ්‍ය කරන කහ ටික කාබනිකව ඔබගේ ගෙවත්තේම වගා කරගන්න. ලෙස්ලිස් ඇග්‍රෝ YouTube channel එක සමග එක්ක ඔබට ස්තුතියි. අපගේ තවත් මෙවැනි වීඩියෝ ලබා ගැනීම සඳහා අපගේ ලෙස්ලිස් ඇග්‍රෝ YouTube channel එක subscribe කර bell icon එක එබීමෙන් අපගේ නවතම වීඩියෝ ලබා ගැනීම හැකියාව ඔබට තිබෙනවා. ඔබට සුබ දවසක්.